ෆ්ලියට් එච්.එන්.ඩී. පාඨමාලා සඳහා 2023 වසරට අදාළ බඳවා ගැනීම ගැන මම එක වීඩියෝ එකක් කලින් කරා. ඉතින් ඒකෙදි මම එක එක මූලික දේවල් ගැන කතා කරා. ඒක අන්තිමට කිව්ව විදියට මම මේ දෙවැනි වීඩියෝ එකේදී කොහොමද ඔන්ලයින් ඇප්ලිකේෂන් එක ෆිල් කරන්න කියන එක මෙතෙන්දි කතා කරනවා. ඉතින් ඒකට මම කලින් වීඩියෝ එකේදී කිව්වා වගේ අපිට අවශ්‍ය දේවල් ටික සූදානම් කරලා තියාගන්න ඕන. ඉතින් අපිට ඕන වෙනවා අපේ මොබයිල් ෆෝන් නම්බර් එක, ඒ වගේම ඊමේල් ඇඩ්‍රස් එක, නැෂනල් ID නම්බර් එක සහ අනිකුත් එන්ටර් කරන්න තියෙන තොරතුරු අපි ළඟ තියෙන්න ඕනේ. ඊට අමතරව බැංකුවට රුපියල් 1000ක පේමන්ට් එක කරලා People's Bank branch එකකට එතනින් දෙන ස්ලිප් එකේ අපේ කොපි එක අපේ ළඟ තියෙන්න ඕන. ඒකම තව හොඳයි. අපි අපිට තියෙන සුදුසුකම් ගැසට් එකෙන් බැලුවනේ කලින් වීඩියෝ එකෙත් මම කතා කරා. අන්න ඒ සුදුසුකම් අනුව අපිට ගැළපෙන අපි කැමැති අනුපිළිවෙල අනුව හදාගත්තු කෝස් ඉල්ලන්න පුළුවන් අනුපිළිවෙලක් අපි හදාගෙන තියාගන්න එකත් හොඳයි. එතකොට අපිට වැඩේ ඉක්මනට කරගන්න පුළුවන්. ඉතින් අපි දන්නවා මේ ඇප්ලිකේෂන් දාන ප්‍රොසෙස් එක කරන්න ඔන්ලයින් කරන්න තියෙන්නේ. ඉතින් මම මෙතෙන්දි පාවිච්චි කරනවා කම්පියුටර් එකේ බ්‍රවුසර් එකක්. නැත්නම් කාට හරි මේක ටැබ් එකකින් හෝ එහෙම නැත්නම් ෆෝන් එකේ බ්‍රවුසර් එකකින් හෝ කොහොම හරි කරගන්න පුළුවන්. ඉතින් අපි යන්න ඕනේ මොකද්ද? apply.ca.ac.lk මෙන්න මේ ඇඩ්‍රස් එක තමයි අපි යන්න ඕනේ. ඉතින් ඒකට අපි යමු. මොකද්ද මෙතන තියෙන්නේ කියලා බලන්න. ඉතින් අපි මේ සයිට් එකට ගියාම පෙන්වන්නේ මෙන්න මේ වගේ ගැසට් එකේ තියෙන දේවල්ම මේකෙත් කෙටියෙන් තියෙනවා අර මූලික හැඳින්වීම ටික. එතකොට මෙතනින් ඇප්ලයි කරන්න පුළුවන් අර කැටගරිස් කෝස් කැටගරි දෙක තියෙනවා. ඊට පස්සේ මේ සල්ලි ගෙවන්න ඕන account number එක, ඒ දේවල් තියෙනවා. ඒකම ගැසට් ඩවුන්ලෝඩ් කරගන්න ලින්ක්ස් දීලා තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා apply online කියලා බටන් එකක්. මෙන්න මෙතෙන්දි මේකෙන් තමයි අපි මේ ඇප්ලිකේෂන් දාන ප්‍රොසෙස් එකට යන්න ඕනේ. ඉතින් අපි මෙන්න මේකට ගිහිල්ලා බලමු මොකද කරන්න කියලා. ඉතින් ඒ බටන් එක ක්ලික් කරාට පස්සේ අපිට එනවා මෙන්න මේ වගේ page එකක්. Login your account. ඉතින් login වෙන්න නම් අපිට account එකක් තියෙන්න ඕන. එතකොට මෙන්න මෙතෙන්දි පොඩ්ඩක් මතක තියාගන්න අර මේ පින්තූරෙකුත් එක්ක අපිට පේනනවා මම computer browser එකකින් ගිය නිසා සමහර විට phone එකෙන් යන කෙනෙක්ගේ මේ පින්තූරේ පෙන්වන්න එක නැහැ. මේ පුරවන්න තියෙන form එක විතරක් පෙන්නයි. මොකද phone එකේ screen එක බොඩිනේ. ඒකත් එක්ක ඉතින් ඒක ප්‍රශ්නයක් කරගන්න එපා. අපිට කොහොමවත් ඕනි මේ fill කරන කොටසනේ. කොහොම හරි අපි මුලින් මෙතෙන්ට log වෙන්න ඕන. log වෙන්න නම් අපිට account එකක් තියෙන්න ඕන. ඉතින් එහෙම නැත්නම් අපිට පුළුවන් මෙන්න මේ create new account කියලා link එකක් තියෙනවා යටින්. එතනින් අපිට අලුත් account එකක් හදාගන්න පුළුවන්. මම මුලින්ම මෙතෙන්ට යන්නම්. මොකද මම දැනට හදපු එකක් මගේ ළඟ තියෙනවා. එතකොට ඒක පාවිච්චි කරන්න පුළුවන්. මම දැනට මෙතනින් දැනට account එකක් නැති කෙනෙක් නම් මොකද්ද අලුතෙන් එකක් හදන්න ඕනේ. එහෙනම් මෙන්න මේ create new account කියලා link එකට ගිහිල්ලා ඒක click කරනවා. එතකොට අපිට අලුතෙන් එනවා account registration කියලා form එකක්. ඉතින් මෙතන අපි දෙන්න ඕන email address එකක්, valid email address එකක් දෙන්න ඕන. එතකොට මෙතන NIC number එකක් enter කරන්න ඕන. ඊට පස්සේ අපේ mobile phone number එක, අපේ national ID card number එක. ඊට පස්සේ මෙතෙන්ට mobile phone number එක enter කරන්න ඕන. මෙන්න මේ enter කරන mobile phone number එකට ඒක verify කරනවා ඒගොල්ලෝ code එකක් එවලා. ඉතින් ඒක නිසා වැඩ කරන අපේ ළඟ තියෙන number එකක් අපි දෙන්න ඕන. ඊට පස්සේ අපේ account එකට password එකක් අපි දෙන්න ඕන. ඊට පස්සේ මෙතන confirm password යද්දී ආපහු ඒ password එක ඒ විදිහටම අපි මෙතන type කරන්න ඕන. ඉතින් අන්නේ ඒ account password එක හොඳට මතක තියාගන්න. ඒකෙන් තමයි අපි log වෙන්නේ. එතකොට ඒ ටික දීලා මේ register කියන එක click කරන්න පුළුවන්. මේ register කියන එක click කරාට පස්සේ
අර අපි මෙන්න මෙතන දීපු ෆෝන් නම්බ එකට ස්ලියට් එකෙන් එනවා OTP කෝඩ් එකක්. ඉලක්කම් 6ක කෝඩ් එකක් එනවා ෆෝන් එකට. මේක මේ බටන් එක ක්ලික් කරාට පස්සේ අපි ඊළඟට එන page එකේ enter කරන්න තියෙනවා OTP කෝඩ් එක. විනාඩියක් ඇතුළත වගේ enter කරන්න ඕන. අපි enter කරලා ලෝගේ කරාම account එක complete වෙනවා. මම දැනට ඒක මෙතෙන්දි කරන්නේ නැහැ. මොකද මම account එක කලින් හදලා තියෙන නිසා. ඉතින් ඒක කාට වුණත් ලේසියෙන් කරගන්න පුළුවන්. ඉතින් මම දැනටම account එක තියෙන නිසා මම සාමාන්‍ය විදිහට ඒකේ login වෙන්න යන්න. ඉතින් ඒක login වෙන්න මට මෙතන NIC number එක enter කරන්න ඕන. ඒකින් තමයි අපි දෙන්නේ අපේ national ID card number එක. ඒ කියන්නේ account එක හදද්දී පාවිච්චි කරපු national ID card number එකයි, එතන දීපු password එකයි type කරලා තමයි අපි login කියන එක දෙන්න ඕනේ. එහෙනම් මම ඒ විදියට log වෙන්නම්. ඉතින් ඒ විදියට ID card number එකයි password එක ගහලා log වුණාට පස්සේ, يعني account එක හැදුවට පස්සේ තමයි log වෙන්න පුළුවන් වෙන්නේ. මුලින්ම යනවා අපි account එක හදන් ඉන්න ඕන. අපි එනවා application form එකට. එතකොට වෙනමම log වෙන්න ඕනේ නැහැ. අපි account එක හැදුවාම කෙලින්ම එතනිනුත් මේ form එකට එනවා. ඉතින් මේ form එකේදී අපි මෙන්න මෙතනින් apply කරන්න ඕන. ඉතින් මෙතන තියෙන විවිධ දේවල් ටිකක්. මෙතන මෙන්න මේ notice එකක් තියෙනවා. Your selection should be according to the gazette. ගැසට් එකේ විදියට වෙන්න ඕන කියන එක. ඒ කියන්නේ අපි සුදුසුකම් ගැසට් එකේ තියෙන සුදුසුකම් බලලා ඒකට ගැලපෙන්න අපි මේකේ විස්තර පුරවන්න ඕන. ඉතින් මෙතෙන්දි මුලින්ම අපි full time ද part time ද කියන එක select කරන්න ඕනේ. ඉතින් අපි දන්නවනේ දැන් මේ තීරණයක් අරන් ඉන්නේ මොකද කරන්න කියන එක. ඉතින් ඒ විදියට. ඉතින් මම මෙතෙන්දි full time කියලා දානවා. එතකොට ඒ දෙකෙන් select කරන්න තියෙන්නේ. ඊට පස්සේ secondary education එක A level exam එකේ විස්තර enter කරන්න ඕන. ඉතින් මෙතෙන්දි A level stream එක. එතකොට අපිට art, bio science, commerce, mathematics, technology අද ඒ විදිහට තියෙනවා. මම මෙතන mathematics කියන එක දැනට තෝරගන්නවා. හරි. එතකොට academic year කියලා අහන්නේ A level කරපු අවුරුද්ද. දැන් අපි දන්නවා මේක 2022 වගේම ඊට කලින් අවුරුද්ද වල result වලිනුත් ඉල්ලන්න පුළුවන්. ඉතින් 2022 යට නම් ප්‍රශ්නයක් නැහැ. ඒක විතරයිනේ තියෙන්නේ. හැබැයි කලින් වාර දෙකක් තුනක් කරපු අය ඉන්නෝ නම් ඒගොල්ලෝ හිතලා බලලා තීරණය කරන්න මොන අවුරුද්දේ result වලින්ද අපි ඉල්ලන්නේ. එතකොට සමහර අය ඉන්නෝනේ subject stream මාරු කළා ආපහු A level කරපු අය. ඉතින් ඒගොල්ලන්ට පරණ stream එකෙන්ද අලුත් stream එකෙන්ද තියෙන course අනුව එහෙම ඒගොල්ලෝ හිතලා තීරණයක් ගන්න. ඉතින් ඒ විදියට අපිට දාන්න පුළුවන්. හරි. දැන් මේකේ මෙන්න මේ තරු ලකුණෙන් පෙන්නන රතු පාට තරු ලකුණෙන් පෙන්නන ඒවා අනිවාර්යෙන් අපි පුරවන්න ඕන. ඉතින් මෙතෙන්දි A level academy එක මම දාන්න 2021 කියලා. එතකොට A level index number එක අහනවා. එතකොට ඒ කියන්නේ A level විභාගෙ ලියපු මේක A level result sheet එකේ තියෙන ඕගොල්ලෝ දන්නවනේ. ඒක fill කරන්න ඕන. ඊට පස්සේ මෙන්න මෙතෙන්ට ඉල්ලනවා A level common test mark. ඒ කියන්නේ සාමාන්‍ය පොදු පරීක්ෂණයේ ගත්තු ලකුණු ගන්න මෙතන fill කරන්න ඕන. එතකොට මේක ඒ අදාළ අවුරුද්දෙම වෙන්න ඕනේ නැහැ. මොකද සාමාන්‍ය පොදු පරීක්ෂණයේ සමහර අය වෙන අවුරුදු වලත් කරනවනේ. එතකොට අන්න ඒකේ කොහොම හරි ඒ ගත්තු ලකුණු ගන්න මෙතන ඇතුළත් කරන්න ඕන. ඊට පස්සේ මෙතන general english විෂයට ගත්තු grade එක අහනවා. එතමු S එක කියලා එන ඒක අපි select කරලා දෙන්න ඕන. හරි මම මේ දෙක තාම fill කරේ නැහැ. ඕනනම් comment test mark එක මම දාන්නම්. 65 කියලා index number එකක් මම දැම්මේ නැහැ. දාන්න ඕන. ඊළඟට ESET score එක. A level ESET score එක, ඒ කියන්නේ මෙතන අපි පුරවන අවුරුද්දට අදාළව ගත්තු ESET score එක. ESET score එක දනද ඍණද කියන එක මෙන්න මෙතනින් අපි දාන්න වෙනවා. ධනද ඍණද? එතකොට ඒක ඍණ කියන්නේ ඔය ESET score එකේ M අකුරක් තියෙනවා නම් ඒගොල්ලෝ ඍණ.
එහෙම රිසල් ෂීට් එකේ M අකුරක් ඉසෙඩ්ස්කෝ එක ළඟ නැත්නම් ඒ කියන්නේ ධන. ඉතින් කොහොම හරි අපිට මම නිකන් මෙතෙන්ට අගයක් දානවා. හරි. ඔන්න වගේ අගයක් දානවා. එතකොට මෙන්න මෙතන කියලා තියෙනවා 2000ට කලින් නම් A level කරේ 4 කියලා එන්ටර් කරන්න කියලා. ඒ කියන්නේ මේ මං හිතන්නේ මේ වෙනකොට full time නම් ඉල්ලන්න කවුරුවත් නැතුව ඇති 2000 මේ විතර A level කරපු කට්ටිය. නමුත් part time වල ඉල්ලන්න ඉඩ තියෙනවනේ. එහෙම වුණොත් ඒගොල්ලෝ මෙතන 4 කියන එක එන්ටර් කරන්න. මොකද ESET score කියන එක 2000 level වල ඉඳන් ආවේ. ඊට කලින් එහෙම එකක් තිබ්බේ නෑනේ. ඉතින් ඒ හින්දා එහෙමයි ඉල්ලනවා නම් මෙතෙන්ට 4 කියන එක එන්ටර් කරන්න කියලා මෙතන දාලා තියෙනවා. 2000ට කලින් A level වලින් ඉල්ලන කෙනෙක් නම්. හරි ඊට පස්සේ අපි subjects දාන්න ඕන මෙතෙන්දී. A level subjects දාන්න ඕන. එතකොට මෙතෙන්දී ගොඩක් දුරට අර අපි උඩින් මම මෙතන math තෝරපු හින්දා ඒ පැත්තට අදාළ subject තමයි පෙන්නන්නේ. ඉතින් මම මෙහෙම result එකක් දානවා. එතකොට ඔන්න ඔය විදිහට මම ඒ ටික දැම්මා. ඉතින් A level results ඒ විදිහට fill කරන්න පුළුවන්. හරි ඊට පස්සේ මෙන්න මෙතන දාන්න ඕන O level. O level වල ඉල්ලනවා මෙන්න මේ ටික. Single year එකද several years ද? ඒ කියන්නේ O level result තනි sheet එකේ තියෙන්න ඕනේ නැහැ කියන එක මම කිව්වනේ. එතකොට මේකෙදි අපිට ගන්න පුළුවන් තනි රිසල් ෂීට් එකේ තියෙනවා නම් එහෙම සහ එහෙම නැතු අවුරුදු කීපයක රිසල් වලින් දාන නම් ඒත් කමක් නැහැ. එතකොට ඒක ඒ අනුව තෝරන්න ඕන single year ද several year ද කියන එක. ඉතින් මේ දක්වා ටික පැහැදිලි ඇති මොකද කරන්න ඕනේ කියන එක. එතකොට මේකෙදි අපි තනි year එකකින් දානවා නම් මෙතන මොන year එකේද A level කරේ. එතකොට ඒක සාමාන්‍යයෙන් අපි දානවනේ මම මෙතන දානවා 2015 කියලා ඕලෙවල් ඊයේ එක ඉන්ඩෙක්ස් නම් එකක් දෙන්න ඕනේ මෙතෙන්ට. මැත්ස් වලට මොකද්ද ගත්තේ? හරි මැත්ස් ඉංග්‍රීසි දාන්න ඕන. ඊට පස්සේ ඉංග්‍රීසි ලිටරේචර් කියන එක අනෝයි ඒ වගේම දකින්න නැති මේ මැත්ස් ඉංග්‍රීසි දෙක පිරෙව්වට පස්සේ පහලින් කෝස් ලිස්ට් එකක් වැටෙනවා. හරි ඒ කියන්නේ අපි මූලිකම දේවල් ටිකනේ දාලා තියෙන්නේ. ඉංග්‍රීසි ලිටරේචර් වල ග්‍රේඩ් එක කරානම් ඒක කරපු නැති අය ඉන්න පුළුවන්. ඒගොල්ලෝ මුකුත් කරන්න ඕනේ නැහැ. නමුත් කරපු අය මෙතෙන්ට ඒක ඇඩ් කරන්න එහෙම දාන්න පුළුවන්. ඊට පස්සේ ICT කරානම් A level ICT කරානම් ඒකේ මේ A level නෙමෙයි O level ඒකේ ග්‍රේඩ් එක මෙතෙන්ට දාන්න. හැබැයි මෙතෙන්දි ඒක ඇත්තටම මේකට බලන සුදුසුකමක් නෙමෙයි. කියන්නේ අපි දන්නවා ගොඩ පාඨමාලා වලට බලන්නේ O level maths සහ English විතරයි. ඉතින් maths English දෙක අනිවාර්යෙන් අපි දාන්න ඕන. මෙන්න මේ English literature කියන එකත් බලනවා මොනවටද? ඉංග්‍රීසි පාඨමාලාවේදී අනිවාර්ය නැහැ. ඒ කියන්නේ ඉංග්‍රීසි වලට සාමාන්‍යයෙන් බලන්නේ maths S එකක්, English S එකක් කියන එක අපි දන්නවා හැම පාඨමාලාවටම. හැබැයි ඉංග්‍රීසි ඩිප්ලෝමා එකට නම් ඉංග්‍රීසි වල බලනවා C එකක්. හැබැයි ඉංග්‍රීසි C එක නැතුව S එකක් තියෙනවා නම් අන්න ඒගොල්ලොන්ට මෙන්න මෙතන ලිටරචර් එකටත් S තියෙනවා නම් ආපහු සුදුසුකම හදාගන්න පුළුවන්. ඊට අමතරව මේ ICT වල 100ක පාඨමාලාවක සුදුසුකමක් විදියට බලන්නේ නැහැ. නමුත් පාඨමාලාවලට තෝරා ගනිද්දී ICT කරපු අයට යම් ලකුණු ප්‍රමාණයක් හම්බ වෙනවා ඇති. අනිත් අයට වඩා ප්‍රමුඛතාවයක් දෙනවා ඇති. ඉතින් අන්න ඒක හින්දා ඒකත් කරපු අය ඉන්නෝ නම් එතන ෆිල් කරන්න. ඒකයි මේක දාලා ඇත්තේ. එහෙම නැත්නම් මේකෙන් අවශ්‍යතාවයක් නැහැ නේ. ඉතින් කොහොම හරි බලන්න ඉංග්‍රීසි
F වගේ දැම්මොත් courses ටික අයින් වෙනවා. එතකොට not eligible for any course. මොකද ඉංග්‍රීසි S එකක් අනිවාර්යෙන් තියෙන්න ඕන. ඉතින් ඒ විදිහට ගන්න පුළුවන් මෙතන වෙනස් වෙනවා. ඕක නෙවෙන්නේ maths F නා. හරි. අපෝ maths F උනත් අපි එක කෝස් එකකට සුදුසුකම් නැහැ. එතකොට maths වත් අඩු ගානේ S එකක් තියෙන්න ඕන. හරි. එතකොට අනු සුදුසුකම් ටික එනවා. හැබැයි ඉංග්‍රීසි ලිටරචර් කියන එක අත්‍යවශ්‍යම නැහැ. එතකොට courses එනවා. ඒක තිබුණා නැතත් courses මෙතන එනවා. ඉතින් ඒක හින්දා ඒක ප්‍රශ්නයක් නෑ. ඒ දෙක අර අවශ්‍ය විදියට ඒක fill කරන්න පුළුවන්. හරි. එතකොට ඔය තියෙන්නේ හැබැයි මෙන්න මේකත් පොඩ්ඩක් මතක තියාගන්න මේ eligible course list එක සමහර වෙලාවට වරදින්න පුළුවන් මෙතන එන එක. අපි මෙතන දැම්මට ඒවට අදාළව මම ඔන subject තුනින් එකක් fail දාන්නම්. ආපහු එතකොට subject තුනින් එකක් fail වුණත් අපි not eligible කියලා තමයි එන්නේ. subject තුන pass වෙලා තියෙන්න ඕනනේ. ඉතින් course list එක එනවා. හැබැයි course list එක මත depend වෙන්න එපා. මෙතන සමහර විට මේ මොකද මේක ප්‍රෝග්‍රෑම් කරලානේ තියෙන්නේ අපි මේ උඩින් දෙන විස්තර අනුව මේ ලිස්ට් එක හදාගන්න. ඒකේ මොන හරි දෝෂයක් තිබුණොත් සමහර විට වැරදි විස්තර දෙන්න පුළුවන් මෙතන. එහෙම හින්දා හොඳම දේ අපි අපිට සුදුසුකම් තියෙන මොනවද කියන එක ගැසට් එකෙන් බලලා තීරණය කරලා අපේ ලිස්ට් එක හදාගෙන ඉන්න එක. ඕක තමයි හොඳම දේ. ඉතින් කොහොම හරි ඔය විදිහට අපිට මේක දාන්න පුළුවන්. ඊළඟට අපි හිතමු එක අවුරුද්දක මේ රිසල්ට් තනි රිසල්ට් ෂීට් එකේ නැත්තම් අපිට පුළුවන් මෙන්න මෙතන several years කියන එක දාන්න. ඉතින් several years කියන එක දැම්මොත් මේ ටික year එක index number මෙහෙම දාන්න ඕන. එක එක subject වලට දැන් බලන්න year එක ලියන්න ඕන. ඒ index number එක maths වල grade එක. එතකොට maths වලට ඒක තියෙන්නේ. මේක english වලට. english pass වෙච්ච year එක index number එක ඒකේ ගත්තු grade එක. මේ english literature වෙනම අවුරුද්දක් කරා නම් ඒකට. ICT වෙනම අවුරුද්දක් කරා නම් ඒකට අන්න එහෙම several years යටතේ වෙනම years වල වෙනම index number යටතේ ඒ විෂයන් හතරට grades පුරවන්න පුළුවන්. ඒ එකපාර pass උනේ නැත්තම්. නමුත් තනි රිහල් sheet එකේ තියෙනවා නම් අපිට single year යටතේ සාමාන්‍ය විදියට දාන්න පුළුවන්. ඔය කිව්වාගේ මම මේ විදියට ඒක ෆිල් කරනවා. හරි. ඉතින් දෙක මම ෆිල් කරේ නැතුව තියමු. කොයි දෙක අත්‍යවශ්‍ය නැහෙනි. මැත් සහ ඉංග්‍රීසි තමයි අත්‍යවශ්‍ය. එතකොට හරි කෝස් ලිස්ට් එක තියෙනවා. අපි ඒක ගැන ඉච්චර හිතන්න ඕනේ නැහැ. එලිජිබල් කෝස් ලිස්ට් කියන එක අපි කොහොමද කලින් හදාගෙන තියෙනවා කියමුකෝ. ඊට පස්සේ කෝස් ඇන් center select course and center කියලා එකක් තියෙනවා. එතකොට මෙන්න මේකේ පළවෙනි එක දාන එක අනිවාර්යයි. අපේ මුල්ම කැමැත්ත. දැන් මේ කනුව මම මෙහෙම ගන්නවා. පළවෙනි කැමැත්ත මේකේ පෙන්නනවා කියපියා මම civil කලම්බු. මම හිතමු electrical එක කලම්බු වලට කැමති පළවෙනි එක. මම ඒක දානවා. ඊට පස්සේ දෙවෙනි කැමැත්ත මම දානවා කලම්බුලම සිවිල් එක. තුන්වෙනි කැමැත්ත ගාල් ඉලෙක්ට්‍රිකල් ඉංජිනියරි. හතර අපි දාමු මෙහෙම ගාල් සිවිල්. අන්න ඒ විදිහට අපිට උපරිම 25ක් යනකම් මාක් කරන්න පුළුවන් මේකේ. ඒ කියන්නේ ඊළඟට පස්සේ නික මම හිතුව මෙහෙම ඉංග්‍රීසි දෙහිවල. එතකොට 6 වෙනි එක ඉංග්‍රීසි කෑගල්ල. 7 වෙනි එක සිවිල් ජැෆ්නා. 8 IT කෑගල්ල. 9 තමු ඉංග්‍රීසි තංගල්ල. 10
අපිතම ෆුඩ් ටෙක්නොලජි ගම් පහ 11 මේකේ QS කලාම්බු. එතකොට 12 ඉංග්ලිෂ් ගාල්. ඉතින් අන්නේ වගේ අපිට මේ තියෙන ලිස්ට් වලින් තෝරලා දෙන්න පුළුවන්. හැබැයි ඒක තෝරද්දි පොඩ්ඩක් බලන්න, මෙතන අපිට ඉල්ලන්න බැරි ඒවත් සමහර විට, මොකද කම්පියුටර් ප්‍රෝග්‍රෑම් එක නිසා මෙතෙන්ට එන්න ඉඩ තියෙනවා. ඉතින් අපි මේ ලිස්ට් එකේ තිබුණ කියලා හැම එකම සිලෙක් කරන්න යන්න එපා. ගොඩක් දුරට මේක හරි ඇති, නමුත් කෝකට චෙක් කරන්න, ඒ කියන්නේ සුදුසුකම් අනුව අපිට ඉල්ලන්න බැරි එකක් මෙතන තියෙනවද කියලා. බැරි ඒවා තියුණොත් ඒවා අතෑරලා පුළුවන් ඒවා මේවට ෆිල් කරන්න. ඉතින් උපරිම 25ක් වෙනකන්, 25ම පුරවන්න අවශ්‍ය නැහැ. එකක් වෙන්න පුළුවන්, දෙකක් වෙන්න පුළුවන්. දැන් මම මෙතන 12ක් වෙනකන් පිරෙව්වා. ඉතින් අන්නේ විදියට ගන්න පුළුවන්. ඉතින් මේ වගේ මේ තියෙන තරමක් අපිට දාන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදියට අපි අනුපිළිවෙල හදාගන්න ඕන. ඉතින් මම මේ ගත්තේ මැත්ස් කරපු කෙනෙක්ට එන ටිකක්. ඉතින් ඒක වෙන අයට වෙනස් වෙනවා. මොකද මෙතන මම ස්ට්‍රීම් එක අපි හිතමු මම දානවා කොමර්ස් වලට. කොමර්ස් වලට දැම්මොත් සබ්ජෙක්ට් ටික ආයි හදන්න වෙනවා මෙතන. ඒ ලෙවල් සබ්ජෙක්ට් ටික, මොකද ස්ට්‍රීම් එක වෙනස් කරානේ. මම accounting C එකක්, ඊට පස්සේ economics C එකක්, ඊට පස්සේ මම business statistics C එකක් වගේ එහෙම දානවා. දාලා මේ ටික තියෙනවා. දැන් අර කලින්ට තරම් කෝස් නෑනේ, ටිකක් අඩුවෙන් ඇවිත් තියෙන්නේ පළවෙනි එක. දැන් බලන්න මෙතන තියෙන ඒවා අඩුයි. accountancy set එකක් තියෙනවා දැන් කීප එක. ඊට පස්සේ business administration, english business finance, english, ඔය විදියට set එකක් තියෙනවා. එතකොට මේකේ මම තමු මෙහෙම පළවෙනි කැමැත්ත accountancy දෙහිවල, දෙවනි කැමැත්ත මම දානවා business finance දෙහිවල, තුන්වෙනි කැමැත්ත business administration දෙහිවල, හතර දානවා accountancy තංගල්ල, පහ accountancy ගාල්ල, හය english අම්පාර, හත අපි හිතමු IT දෙහිවල, අට management අම්පාර. ඉතින් ඔන්න ඔය වගේ අපිට මේ වගේ කැමැති ප්‍රමාණයක් 1 සිට 25 දක්වා ඉල්ලන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න, මෙතන ඉල්ලන ප්‍රමාණය අනුව ගාස්තුව වෙනසක් නැහැ. ගාස්තුව රුපියල් 1000 තමයි. ඒක ගෙවලා අපි ස්ලිප් එක ගන්න ඕනේ කොහොමත්. ඉතින් එකක් ඉල්ලුවත් රුපියල් 1000යි, 25ම ඉල්ලුවත් රුපියල් 1000යි, ඒ අතරමැද ගාණක් ඉල්ලුවත් රුපියල් 1000ම තමයි. ඉතින් ඒ විදිහට අපිට ෆිල් කරන්න පුළුවන්. ඉතින් ඔය විදිහට අපිට කෝස් එකයි සෙන්ට් එකයි තියෙන කම්බිනේෂන්ස් 25ක් දක්වා ඉල්ලන්න පුළුවන්කම තියෙනවා. ඔය විස්තර එන්ටර් කරාට පස්සේ හරි ඊළඟට මේකේ පර්සනල් ඩීටේල්ස් තියෙනවා. ටයිටල් එකක් ෆිල් කරන්න තියෙනවා. එතකොට ටයිටල් එක ගත්තොත් මොකද වෙන්නේ? ටයිටල් එක අපිට මෙහෙම දාන්න පුළුවන්. මෙතනින් තෝරන්න පුළුවන් අපි මොන හරි එකක් ගමු. මෙහෙම දානවා. ඊට පස්සේ ෆුල් නේම් එකක් අපි ටයිප් කරන්න ඕන. initials name with initials එක ඉබේ හැදෙනවා. එතකොට ඒ කියන්නේ full name එක අපි type කරද්දි මම මගේ නම මෙතන ගහනවා. හරි. දිල්ෂාන් මදුරංග කියලා මම පොඩ්ඩයි ගැහුවේ කොටස් දෙකක්. බලන්න එක D මදුරංග කියලා ඉබේම හැදෙනවා. ඒ කියන්නේ අන්තිම කැලල තියෙද්දි මුල් space වලින් වෙන් කරලා අකුරු ටික හදා ගන්නවා. ඒ කියන්නේ අපිට name with initials type කරන්න ඕනේ නැහැ. title එකයි full name එකයි අපි දෙන්න ඕන.
ෆුල් නේම් එක දුන්නහම නේමිත ඉනිෂල්ස් ඉබේම හැදෙනවා. ID කාඩ් නම්බර් එක අපි ලොග් වෙද්දි account එකට දෙනවනි, ඒක ඉබේම අරගන්නවා. උපන් දිනෙත් ID කාඩ් නම්බර් එකෙන් අරගෙන මේල් ෆීමේල් එකත් ඩෙන්ටි කාඩ් නම්බර් එකෙන් මේකේ ෆිල් කරගෙන තියෙනවා. ඉතින් මෙන්න මේ විදියට ගන්න පුළුවන්. ඊට පස්සේ අපි ඊමේල් address, ෆෝන් නම්බර් වගේවත් මේකට ඇතුළත් වෙනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? ලෑන් ෆෝන් නම්බර් එකක් කැමති නම් දෙන්න පුළුවන්. ඊට පස්සේ මේකේ address එක අපි ටයිප් කරන්න ඕන, අපේ දිස්ත්‍රික්කය තෝරලා දෙන්න ඕන. එතකොට අපිට එහෙම කරන්න පුළුවන්. ඊට පස්සේ මේකේ ෆිල් කරන්න ඕන බැංක් ට්‍රාන්සැක්ෂන් නම්බර් එක. එතකොට මෙන්න මෙතන පොඩි මේකක් එනවා. මොකද මේක අපි රීලෝඩ් කරන්න, මොකද අපිට ගොඩක් වෙලා ඉන්න බෑ මේක ෆිල් කරන්න, මෙච්චර වෙලා යන්නේ නැහැ නේ. යම් ටයිම් එකක් දෙනවා, ඒ කාලය ඇතුළත අපි මේක මේ කරන්න ඕන. ඉතින් session expired කියලා එන්නේ. කොහොම වුණත් අපිට අන්න page එක reload කරන්න ඕන කියන එක එනවා. එතකොට අපිට ආපහු මේක පුරවන්න තියෙන. ඉතින් කොහොම හරි මම මෙතන පහළට ආවා. transaction number එක. transaction number කියන්නේ මොකද්ද කියන එක මෙන්න මෙතන help එකක් විදියට දීලා තියෙනවා. bank slip එකේ අර අපි slip එක පුරවලා දුන්නට පස්සේ ඒගොල්ලෝ බෑන්ක් එකෙන් සල්ලි ගෙව්වහම අර මැෂින් එකට දාලා print එකක් එනවනේ, වදින යට තීරුවේ print එකක් වදිනවා. අන්නේ print එකේ උඩම පේලියේ, print එකේ උඩම පේලියේ date එකට කලින් තියෙන ටික තමයි transaction number කියලා තියන්නේ. එතකොට මෙන්න මේ පෙන්වලා තියෙන ටික. එතකොට අර carbon print එක අපිට හම්බ වෙනවා. ඒකේ බලලා ඒ number එක අපි type කරන්න ඕන. ඒ කියන්නේ අර එහෙම මැෂින් එකෙන් print වෙන ටිකේ උඩම් පේලියේ තියෙන date එකට කලින් number එක තමයි transaction number එක වෙන්නේ. ඊට අමතරව අපි මෙන්න මෙතෙන්ට upload කරන්න ඕන file එක, මේ bank slip එකේ. එතකොට bank slip එක photo එකක් ගහලා ඒක මෙතෙන්ට හැබැයි 1 MB වඩා අඩු size එකකින් තියෙන්න ඕන ෆයිල් එක, පැහැදිලි ෆොටෝ එක බෑන්ක් ස්ලිප් එකේ. එතකොට අපිට මෙතන choose file කියන එක ක්ලික් කරාම මේකේ images තෝරලා දෙන්නේනවා. හරි, මම මෙතෙන්දි බෑන්ක් ස්ලිප් එක නෙමෙයි දෙන්නේ, අපිට ඕන එක තෝරලා ඒක දෙනවා මෙතෙන්ට. ඉතින් ඔන්න ඔය විදියට තමයි මේක පුරවන්න තියෙන්නේ විස්තර ටික. හරි, දැන් මම පොඩ්ඩක් ආපහු යනවා උඩට. මේකේ විශේෂ දෙයක් part time එකට. part time එකට දුන්නාම A level exam ඕ අපිට technical college සුදුසුකම් වලින් යන්නත් පුළුවන්. එතකොට part time වලට මම technical college සුදුසුකම් දුන්නොත් මෙතන A level විස්තර වෙනුවට අපි කරපු technical college course එක මොකද්ද කියන එකයි. ඊට අමතරව A level එකපාර සබ්ජෙක්ට් තුන පාස්ද කියන එක අපි මාක් කරන්න ඕන. ඒ අනුව තමයි යන්නේ. හැබැයි එහෙම නැතුව අපිට සාමාන්‍ය විදිහට A level වලින් විෂයන් වලින් යන්න පුළුවන්. ඉතින් මම A level මෙතන part time විදිහට ගත්තොත්, හරි, මම commerce කියන එක දානවා. ඊට පස්සේ මේකේ මම සබ්ජෙක්ට් තුන විතරක් දැනට මාක් කරන්න. accounting, ඊට පස්සේ economics, ICT, ඔය විදියට දානවා. හරි, ඊට අමතරව මෙතන plus mark එකකින් ඕනනම් අපිට තව subject add කරන්න පුළුවන්. ඒ කියන්නේ තුනක් නැතුව හතරවෙනි subject එකක් එහෙම එක අවශ්‍ය නැහැ. අර අනිත් ටික මේ විදියටම, මොකද මේක හතරවෙනි subject එක කියන්නේ ගොඩක් පරණ අය ඉන්නවා නම් add කරන්න තියෙන්නේ. කියන් සබ්ජෙක්ට් හතර තිබිච්ච කාලේ ලෙවල් කරපු අය ඉන්නවා නම් ඒක ඇඩ් කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන අර වගේම maths සහ english වලට අවශ්‍ය සුදුසුකම් ෆිල් කරන්න ඕන. අනිත් ඒවත් දාන්න තියෙනවා නම් එතකොට course list එකක් කියලා එනවා මෙතන.
එතකොට මෙන්න මේ ටික බලලා ඒ වයින් අපිට එතකොට අඩු ප්‍රමාණයක් තියෙන පාට් ටයිම් අයට. ඉතින් හැබැයි මේකෙත් බලන්න මෙන්න මෙතන තියෙනවා වැරදියේව තියෙනවා. මොකද පාට් ටයිම් කිව්වට මොකද වෙන්නේ? බිස්නස් ඇඩ්මිනිස්ට්‍රේෂන් වගේ පාට් ටයිම් නැතිවත් මේකේ තියෙනවා. ඉතින් ඒව දාලා තේරුමක් නැහැ පාට් ටයිම් නම්. අර මොකද ගොඩක් වෙලාවට මෙතන ලිස්ට් එක හැදෙන්නේ අර අපි දෙන සබ්ජෙක්ට් ස්ට්‍රීම් එක අනුව. ඒ ලෙවල් කොමර්ස්ද ආර්ට්ද ඒ වගේ තෝරන දේ අනුව තමයි ලිස්ට් එක හැදෙන්නේ. ඉතින් අන්න එක හින්දා අපිට පුළුවන් දේවල් අපි බලලා එතනින් ගන්න එක හොඳයි. ඉතින් ඒ විදිහට මේක තේරුවට පස්සේ පර්සනල් ඩීටේල්ස් ඔය ටික යන්න ඕන. ඊට පස්සේ මෙන්න මේක වැඩිපුර තියෙනවා පාර්ට් ටයිම් අයට එම්ප්ලොයිමන්ට් ඩීටේල්ස්. එතකොට අන්න ඒකේ ෆිල් කරන්න දේවල් ටිකක් තියෙනවා. මොකද පාර්ට් ටයිම් අය රැකියාව කරන්න ඕන කියලා තියෙනවනේ. ඉතින් ඒකට මෙතන දාන ඕන දැනට ජොබ් එකක් ගන්නවද නැත්නම් ඒ කියන්නේ එම්ප්ලොයිමන්ට්ද සෙල්ෆ් එම්ප්ලොයිමන්ට්ද කියන එක මෙතන සඳහන් කරන්න ඕන. එතකොට තනතුර. එතකොට මේක ජොබ් එකක් කරන කෙනෙක් තනතුරු දාන්න පුළුවන්. දැන් අපේම මොකක් හරි සොයන රැකියාවක් කියලා නම් උඩ සඳහන් කරේ තනතුර විදියට අපිට ඕන වගේ එකක් දාන්න පුළුවන්. ඊපස්සේ EPF නම්බර් කියන එක ජොබ් කරන අයට දාන්න පුළුවන්. මොකද හැමතැනම EPF නම්බර් දෙන්නේ නැහැ තියෙන අයට. ඊට පස්සේ වර්ක් ප්ලේස් එක මොකද ඒකේ ඇඩ්‍රස් එක මෙතෙන් දාන්න ඕන. ඊට පස්සේ පත්වීම ලැබිච්ච දිනය මෙතෙන්ට අපිට සිලෙක්ට් කරලා දෙන්න පුළුවන් මේ කැලෙන්ඩර් එකෙන්. එතකොට 2024 හෝ මේ පරණයට ගිහිල්ලා ඉතින් 2015 නම් පත්වීම ලැබුණේ. ඉතින් ඒ වගේ අපිට තෝරලා දෙන්න පුළුවන් පත්වීම ලැබිච්ච දිනය. එහෙම සොයන රැකියාවන් කරන්නේ බිස්නස් රෙජිස්ට්‍රේෂන් එකේ නම්බර් එක සහ බිස්නස් රෙජිස්ට්‍රේෂන් කරපු දිනය තමයි ඇතුළත් කරන්න ඕනේ. එතකොට ඒවට මේවා අවශ්‍ය නැහැ මේවා. ඉතින් කොහොම හරි අන්නේ ටික දාලා මේ විදිහටම payment slip එක attach කරලා transaction number දාලා ඒ ටික තමයි fill කරන්න තියෙන්නේ. ඒ ටික කරලා මෙන්න මේ click කරන්න ඕන. ඉතින් දැන් මෙතෙන්දි මම click කරාට යන්නේ නැහැ. මොකද මම හැම එකම fill කරලා නැහැනේ. එතකොට මේවා fill කරන්න කියලා කියනවා. මේවා required කියලා කියනවා. මම ෆිල් කරලා නැති හින්දා නැවත ඉතින් ඔක්කොම මේ ෆිල් කරපු කෙනෙක්ට එතනින් මේක සබ්මිට් කරන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට අපිට මේකේ සම්පූර්ණ එක ගන්න පුළුවන්කම තියෙනවා. හරි, එතකොට ඊට පස්සේ මොකද්ද වෙන්නේ කියන එක අපි බලමු. ඉතින් මේ විදිහට අපි සම්පූර්ණ දේවල් ෆිල් කරලා ඒක ඒ බටන් එක ක්ලික් කරාට පස්සේ අපිට ආපහු බලන්න පුළුවන් අපි එතනදී එන්ටර් කරපු විස්තර ටික සාමාන්‍යයෙන් අපි ෆිල් කරපු විදියට ඩීටේල්ස් ටික පෙන්නනවා. එතකොට ඒක චෙක් කරලා බලන්න පුළුවන් අපි පුරවපු හරියද කියන එක. ඒ කියන්නේ print කරන්න පුළුවන් form එකක විදියට අපිට ඒ ටික පෙන්නනවා. ඉතින් එතෙන්දී අපි ඒක back කරන්න පුළුවන් මොනවා හරි error එකක් තියෙනවා නම් back button එකෙන් ආපහු හැක් කරලා ඒ එරස් හදලා ආපහු විතරයක් යන්න පුළුවන්. එතකොට එහෙම නැත්තම් එහෙම අවුලක් නැත්තම් අපිට එතනින් සබ්මිට් කරන්න පුළුවන්. ඒ කියන්නේ අපි ෆිල් කරපු විස්තර ටික බාර දෙන්න පුළුවන්. ඉතින් සබ්මිට් කරාට පස්සේ අපිට එනවා මොකද්ද ඒ වෙලෙම ඩවුන්ලෝඩ් වේවි මෙන්න මේ අපි ෆිල් කරපු ෆෝම් එකේ PDF එකක්. එතකොට PDF එක ඩවුන්ලෝඩ් වෙන්න පුළුවන්. සමහර විටයක සමහර අයගේ ඩවුන්ලෝඩ් වෙන්නේ නැහැ කියන ප්‍රශ්නේ තිබුණ කලින් අවුරුදු වල මේ පාර හදලා ඇති සමහර විට. එහෙම නැත්නම් අපේ අර දීපු ඊමේල් ඇඩ්‍රස් එකට PDF එක එන්න පුළුවන්. ඉතින් කොහොම හරි ඒ PDF එකේ තියෙනෙත් ඔය කියන විස්තර ටිකම තමයි අපි එන්ටර් කරපු විස්තර ටික. ඒ කියන්නේ අපි ෆෝම් එක පුරවපු එක අපිට ડોකියුමන්ට් එකක් විදියට එතකොට ලැබෙනවා. එතකොට ඒක අපි ළඟ තියාගන්න ඕනේ. ඊට අමතරව ඒක අපිට රෙෆරන්ස් නම්බර් එකක් ගොඩක් දුරට ලැබෙයි. ඒ කියන්නේ తాවකාලිකව අපි හඳුන ගන්න නම්බර් එකක් ගොඩක් දුරට නිකන් මෙන්න මේ වගේ දේවල් එකේ තියෙන්න පුළුවන්.
එතන මම දාන වගේ 20යි 23 කියලා වගේ මොකක් හරි කියන්න පුළුවන්. මොකද දැන් 2024 ගත්තට මේක 2023 බැච් එක නිගන්නේ. ඕක තියෙන්න පුළුවන්. ඊට පස්සේ අපි අර මුලින්ම ඉල්ලන පළමු කැමැත්ත අනුව ATI එක සහ පාඨමාලා වහන උදාහරණයක් විදිහට අපි තුමු තංගල්ල ඉල්ලුවා නම් මෙන්න මේ වගේ එකක් තියෙන්න පුළුවන්. ඉල්ලපු පාඨමාලාව accountancy නම් මෙන්න මෙහෙම එකක් තියෙන්න පුළුවන්. ඒ වගේ ඊට පස්සේ අපි මොකක් හරි තව නම්බර් එකක් තියෙන්න පුළුවන් ඔය වගේ. ඉතින් මොකක් හරි, ඒ කියන්නේ මේකමද කියන්න බෑ, මොකක් හරි ඔය ෆෝමැට් එකේ නම් එකක්, ඒ කියන්නේ ගොඩක් දුරට ඕකේ 2023 කියන එක තියෙන පුළුවන් බැච් එක නිසා. ඊට පස්සේ අපි පළමු කැමැත්තට දාන ATI එක අඳුන ගන්න මොකක් හරි කෝඩ් එකක් තියෙනවා අකුරු තුනක, සහ ඊට පස්සේ පාඨමාලාව මොකද්ද පළමු කැමැත්ත පාඨමාලාව අඳුන ගන්න තව අකුරු වලින් කෝඩ් එකක් තියෙනවා, අකුරු දෙකක හෝ තුනක කෝඩ් එකක් තියෙන පුළුවන්. ඊට පස්සේ තව අපිට නම්බර් එකක් තියෙන පුළුවන්. ඔන්න ඔය විදිහේ රෙෆරන්ස් නම්බර් එකක් ලැබෙනවා. ඒකත් තියාගන්න. මොකද අපි මොනවා හරි කෝස් එකකට රෙජිස්ටර් වෙනකන් අපි తాවකාලිකව අඳුන ගන්න නම්බර් එක ඕක. ඉතින් ඒක අපි අපේ ළඟ තියාගන්න ඕනේ. ඊට අමතරව අර කිව්ව දැන් PDF එකක් ඩවුන්ලෝඩ් වෙනවා කියන්නේ අපි ෆිල් කරපු ටිකම, ඒක ප්‍රින්ට් අවුට් එකක් ගන්න ඕනේ. අපි ප්‍රින්ට් අවුට් එකක් අරන් ඒ ඇප්ලිකේෂන් එකේ දැන් අපි ඔන්ලයින් යවන එකේ සයින් කරන්න දැන නැහැ නේ. හැබැයි අපි ප්‍රින්ට් කරලා ගන්න එකේ, ඒ කියන්නේ අපිට ලැබිච්ච PDF එක ප්‍රින්ට් කරලා ගත්තාම සාමාන්‍යයෙන් කොළ දෙකක් විතර වගේ නැති කොළ දෙකක් හෝ තුනක් ඇති එතන ඒකේ සයින් කරන්න තැනක් තියෙනවා. අන්න ඒක අපි සයින් කරන්න ඕන ප්‍රින්ට් කරපු එක. ඒක ඕන වෙන්නේ අපි යම් කිසි කෝස් එකකට රෙජිස්ටර් වෙද්දී. දැන් මේ අපි තාම ඇප්ලයි කරන විතරයි නේ මෙතන. අපි කෝස් එකකට රෙජිස්ටර් වෙන වෙලාවට අපි අන්නේ අපේ අතින් අත්සන් කරපු ඒ ප්‍රින්ට් කරපු කොපි එකයි ඒකට ඇටච් කරලා දෙන්න ඕන අර බෑන්ක් ස්ලිප් එකේ ඔරිජිනල් අපිට හම්බු වෙච්ච කොලේ. ඒවා කෝස් එකට රෙජිස්ටර් වෙද්දි තමයි අපි ඒක බාර දෙන්න ඕනේ. ඉතින් ඔන්න ඔය ටික මතක තියාගන්න. එතකොට මේක කියලා තියෙන්නේ ඩෙඩ්ලයින් එකෙන් පස්සේ සති දෙකක් ඇතුළත සිලෙක්ෂන් ප්‍රොසෙස් කරලා මොන කෝස් එකටද සිලෙක්ට් උනේ කියන එක දැනුම් දෙනවා කියලා අර කිව්ව ෆෝන් නම්බර් එක හෝ ඊමේල් එක හරහා. එතකොට දැනුම් දෙනවා. එතකොට ඒක ලැබුණට පස්සේ ඕගොල්ලන්ට දෙයි මේ account එකටම log වෙලා ඒ කෝස් එකේ register වෙන අවස්ථාව, online ම register වෙන අවස්ථාව දෙනවා කියලා තියෙනවා මේ පාර. එතකොට ඒක යම්කිසි નિયમિત කාලයක් ඇතුළත මෙන්න මේ කාලේ, ඒ කියන්නේ එතන register වෙන කියන්නේ අපි ඒ කෝස් එක කරනවා කියන එක confirm කරන්න. ඉතින් යම්කිසි විදියකින් අපි අපිට හම්බ වෙන කෝස් එකට, ඒ කියන්නේ අපේ පළවෙනි කැමැත්ත මොන වෙන්න පුළුවන් හම්බ වෙන්නේ. එතකොට මොකද හැමෝටම එකම තැන දෙන්න බැහැනේ. එතකොට අනුපිළිවෙල අනුව යන්නේ. ඉතින් අපි ඒ හම්බ වෙන කෝස් එකේ රෙජිස්ටර් වෙන්න වෙනව කොහොම වුණත්. එහෙම නොවුනොත් එතන ඉහට ඇප්ලිකේෂන් එක තවදුරටත් සලකා බලන්නේ නැහැ. ඉතින් ඒක ආවට පස්සේ ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම ආපහු අර කිව්වා වගේම නැෂනල් ID නම්බර් එක හර පාස්වර්ඩ් එකයි දීලා ලොග් වෙලා සිස්ටම් එක හරහා ඒ රෙජිස්ට්‍රේෂන් එක කන්ෆර්ම් කරන්න ඕන. ඒ මේකෙන් පස්සේ සති දෙකක් ඇතුළත වගේ තමයි, කියන්නේ ඔක්කොම බාර දීලා සති දෙකක් වගේ යනකොට ඒ කාලය ඇතුළත ওই දේ වෙන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය ටික තමයි අපිට ඇප්ලිකේෂන් දැමීම ගැන කියන්න තියෙන්නේ. ඉතින් ඔය විදිහට ෆිල් කරලා දෙන්න ඔය කිව්ව කරුණු පැහැදිලිව මතක තියාගෙන ඒ අනුව විශේෂයෙන්ම අර කිව්වාගේ ෆෝම් එකේ ෆිල් කරද්දී එන හැම එකම තෝරන්න යන්න එපා. මොකද ෆෝම් එකේ පොඩි එරර්ස් තියෙන්න පුළුවන්. ඒ නිසා අපි අපිට පුළුවන් කෝස් මොනවද කියන එක බලලා ඒවට විතරක් තෝරන්න මතක තියාගන්න. එහෙමනම් දැන් කොහොමද ෆිල් කරන්නේ කියන එක ගැන අවබෝධයක් ඇති. එතකොට ඒකත් එක්ක අපිට මේක ෆිල් කරගන්න පුළුවන්.
එතනින් එහාට එන ප්‍රශ්නවලට ගොඩක් දුරට පරණ කලින් අවුරුදුවල මම කරපු වීඩියෝස් තියෙනවා ඒ ප්‍රශ්නවලට. ඒ වීඩියෝස් බලන්න, ඒවයින් ගොඩක් දුරට කවර් කරගන්න පුළුවන් වෙයි තවදුරටත් එන ප්‍රශ්න. ඉතින් කොහොම වුණත් ඊට වඩා වැඩිපුර දෙයක් තිබුණොත් මම අලුත් වීඩියෝ එකක් අරන් එන්නම්. එතකන් මේකෙන් පස්සේ අර කිව්ව කලින් අවුරුදු දෙකේ වගේ මම කරපු ඒ වගේ ගැටළු වලට අදාළව කරපු වීඩියෝස් බලන්න. එහෙමනම් අපි මේ වීඩියෝ එක මෙතනින් නවත්තමු.